ඔබ ඔබේ වටේ ඉන්න අයට බොහොම ආදරෙන්, කරුණාවෙන් ජීවිතේ ගත කරනවා. ආදරේ කරනවා. ආදරේ දක්වනවා. හැබැයි ඔබ බලාපොරොත්තු වෙනවා ඒ අයගෙන් ආදරය ආයෙමත්, කරුණාව, යහපත් වචන ඔබ බලාපොරොත්තු වෙනවා. හැබැයි ඔබට 100ට 100ක් ඔබට ඒ දේ ලැබෙන්නේ නෑ. ඒක තමයි ඇත්ත. එහෙනම් අපේ වටේ ඉන්න මිනිස්සු අපිට පාලනය කරන්න බැරි බව මතක තියාගන්න. එහෙම පාලනය කරගන්න බැරි අපේ පාලනයෙන් තොර මිනිස්සුන්ගෙන් අපිට කලටත් අකලටත් වචන අහන්න ලැබෙනවා. වචන කියන දේවල්, අනිත් මිනිසුන්ගේ වචන කියන දේවල් පින්වතුනි අපිට පාලනය කරන්න බැරි බව මතක තියාගන්න. අපිට කොයි වෙලාවේ කොයි මොහොතක කොයි විදිහට මේ මිනිස්සු වචන කතා කරයිද කියන එක ඒක ඒ මිනිස්සුන්ගේ අතේ තියෙන දෙයක්. ඒක අපිට පාලනය කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඒ නිසා ඔන්න ඔය වෙලාවට හිත රැකගන්න අපි උත්සාහ කරන්න ඕනේ.